no, umbalaka de powder mix rasa rashiya. Me alutta avurudata rasa kema rashiyak. Me prahara waltai me tibba violence me seelu deyatama mula Gotabe Rajapaksa Mahathaya Pramukha, e Rajapaksa Paula, Mahinda Rajapaksa, e seelu denama thama meka wage kiyanne kiyala mataka thiyaganna one. E wage me thama ada mantriwaru man dakka parliamentu me pahuge dawas deka thuna thissema kiyenawa me api ævilla me amaruwen hamba karala hada gatta gewal api me amaruwen mahans vela gatta gewal api horakan karala gatta gewal nemei kiyala kiyenawa dakka. Iti eka thamai wenno ona. Kawuda koi mantrida horakan karala gewal hadanna permission dila tiyenne? Mantri kenek kiyuwama hama mantri mehema thamai. Tamange salli walin thamai gewal hada ganna one. Tamange salli walin thamai wahana ganna one. Me horakan karapu nathi api mantri warun kiyala metana ewilla janathawata kiyeneka eka kisiseithma api anumatha karanne naha. Mokada mantri kenek kiyanne tamange salli walin gewal hada ganna one. Ehema nathuwa me horakan karala me salli hadapu nathi api haduwe naha kiyala kiyeneka eka maha vihiluwak. Habai mataka thiyaganna one mantri warunge gewal walata pahara dunne horakan nisa nevey. Mantri Varunge Geval Walta Nivas Walta Pahara Dunne Ogalan Horakan Karala Geval Hadapu Nisa Nemeyi. Mantri Varaya Kiyanne Janata Niyojitayek. Parliamentuwata Obawa E Mantri Varayawa Janatawa Ewanne Janatawage Janatawa Me Parliamentuwa Thula Niyojanaya Karanna. Janatawata Honda De Janatawa Wenuwen Me Parliamentuwa Athule Katha Karanna Thamai E Mantri Varun Ewanne. Habai E Mantri Varu Pahugiya Avurudu Ekahamara Thula E Janatawa Dunne Loku Wagakima ඒ ජනතාව දුන්නේ ලොකු වගකීම ඉෂ්ට නොකිරීම නිසා තමයි මන්ත්‍රීවරුන්ගේ ගෙවල් වලටයි ඇමතිවරුන්ගේ ගෙවල් වලටයි වාහන වලටයි ප්‍රහාර කෙල්ල කරේ. මොකද අපි පැහැදිලිවම පිළිගන්නනේ මන්ත්‍රීවරුන්ව පාර්ලිමේන්තුවට එව්වේ ජනතාව නියෝජනය කරන්න මිස රාජපක්ෂ පවුල නියෝජනය කරන්නවත් රාජපක්ෂ පවුලේ කැම්පේන් එක ගෙනියන්නවත් නැත්තම් ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ ආරක්ෂා කරන්නවත් නෙවෙයි. දැන් බාර අද දිනේෂ් ගුණවර්ධන ඇමතිතුමා කතා කද්දි කිව්වා TN එකේ මන්ත්‍රීවරු දෙන්නෙකුත් බොහොම අමාරුවෙන් ගියේ කියලා. කිසිම අමාරුවකින් නෙමෙයි ගියේ. ඒ මන්ත්‍රීවරු දෙන්න සටරක පල්ලයට දාපු ගමන් අපි TN එකේ ගමන් පාර ක්ලියර් කරලා දුන්න යන්න කියලා. ඒ මොකද? දන්නව අපි දකුණු උතුරු නැගෙනහිර ඉන්න ජනතාව පිළි අපි නියෝජනය කරන ජනතාව ඒක පිළිගත්තත් මම දැන් ට්‍රාන්ස්ලේෂන් එක වැරදිලා ඇති. රාසමානික මන්තුමාට සිංහල තේරෙනවා. මම සිංහලෙන් කතා කරේ. ඔබ ගැන හෝ අද ගැන නෙමෙයි මම කතා කරේ. මේ මන්ත්‍රීවරු දෙදෙනා මේ සභාවේ ඉන්නවා. එතුමාලා ඒ කාලේ ජීවිත ආරක්ෂාවට අන්තිමේදී ඉන්දියාවට ගියා. ඔබතුමා පොණ්ඩයින් නොදන්න දේවල් ඔබතුමා ඉපදිලාද මන් දන්නෙත් නැහැ ඒ කාලේ. ඔබතුමා සමහරට ඉපදිලාත් නැතු ඇති. ඉතින් අපි മന്ത്രിවරු ඇටියට අපි മന്ത്രിවරු ඇටියට පක්ෂ ගැන බලලා නෙමෙයි කටයුතු කරලා තිබෙන්නේ. හොඳින් කියන්න. ස්තුතියි. ද්‍රවිඩ ජාතික සන්ධානයේ മന്ത്രിවරුන සිද්ධාර්ථන් සහ සෙල්ව මඩකල නාද മന്ത്രിවරු දෙන්න තමයි දහිටියේ. මම හිතන්නේ ඔබතුමා TNA එකේ മന്ത്രിවරුන් කියලා තමයි කියුවේ. මට ඒක TNA එක සිංහලෙන් කියන්න බෑනේ TNA කියන්නේ ඉංග්‍රීසි අකුරු තුනක්. ඉතින් මට ඉංග්‍රීසිත් තේරෙනවා සිංහලත් තේරෙනවා. හැබැයි ඔබතුමා TNA മന്ത്രിවරුන් කියලා කිව්වේ TNA മന്ത്രിවරුන්ට එහෙම අපහසුතාවයක් උන්නේ නැහැ කියන එක මම කියන්නේ. හැබැයි ඔබතුමා ඒ පොයින්ට් එක මිස් කරා. ඔබතුමා ඒත් මම කියපු ප්‍රධාන කාරණේ මිස් කරා. මම කිව්වේ ඒ TNA එකේ മന്ത്രിවරුන්ට කවුරුත් ප්‍රහාර එල්ල ගන්න එන්නේ නැත්නම් මොකද අපි ජනතාවත් එක්ක හිටගන්න නිසා. අපි උතුරු නැගෙනහිර ජීවත් වෙන ජනතාවත් එක්ක හිටගන්න ලංකාවේ සියලු දෙනාත් එක්කම අපි හිටගන්නවා. ඉතින් ඒක නිසා ජනතාවගේ ප්‍රශ්න කතා කරන മന്ത്രിවරුන්ට මං හිතන්නේ මේ පාර්ලිමේන්තුවේ ආපු කාටවත් ගහලා නැහැ. කාටවත් ගහලා නැහැ. අපේ නසීර් අහමඩ් മന്ത്രിතුමාගේ ගේ ඔෆිස් එකේ එහෙම ගිනි තිබ්බා. ඒත් එතුමා ඒ ගත්ත තීරණ නිසා තමයි එහෙම කරේ. එහෙම නැත්නම් එතුමා හොරගම් කරා කියලා ගිනි තිබ්බා කියලා මං හිතන්නේ නැහැ. එතුමා හොරගම් කරාද නැද්ද කියන එක මට අදාළ නැහැ. මම ඒක ගැන වාද කරන්නේ නැහැ. හැබැයි එතුමාගේ ගේ ගිනි තිබ්බේ එතුමා ඒ ජනතාව පිළිගත්තේ නැහැ. එතුමා හරිතන හිටගත්ත කියලා. ඉතින් 20 වෙනි සංශෝධනයේට අත උස්සලා අද මම දැක්ක උදේ අපේ හිටපු මුදල් ඇමතුමා හිටපු නීතිය පිටිපස්ස ඇමතුමා ලොකු කතාවක් කරා. එතුමා 20 වෙනි සංශෝධනයේ ගේනකොට කොහොමද කතා කරේ? දැන් අද ඒ 20 වෙනි සංශෝධනය එපා කියලා ඒගොල්ලන්ගේ පක්ෂෙම කියන තත්ත්වයට ඇවිල්ලා තියෙනවා. මේ 20 වෙනි සංශෝධනයේ වගේ රටට අහිතකර දේවල් වලට ඡන්ද දුන්න නිසා තමයි ගෙවල් ගිනි තිබ්බේ. හැම බජට් එකේම මේ ආර්ථික බැරදි ප්‍රතිපත්ති තිබ්බ බජට් 2020 බජට් එක 2021 බජට් එක මේ 2021 20 බජට් එකටම අත උස්සම මිනිස්සු නිසා තමයි මේ ගෙවල් ගිනි තිබ්බේ. මොකද ඒ බජට් එකේ තිබ්බ ඒ වැරදි ප්‍රතිපත්ති. අලි සබ්‍රිය ඇමතුමාට පුළුවන් මෙහෙම අත දික් කරලා කියන්න පුළුවන් නම් ජනතාව ඉස්සරහා ගිහිල්ලා කියන්නේ ඒක නෙවෙයි කියලා. පුළුවන් නම් ජනතාව ඉස්සරහා ගිහිල්ලා කියන්නේ දැන් මෙහෙම කරා. පුළුවන් නම් කියලා කියන්නේ මෙහෙම කරලා කරන්න 20 ගණාප එක හරි කියලා කියන්න බෑ. ඒක තමයි මේ ජනතාව පාවා දීම නිසා තමයි ජනමතයේ පාවා දීම නිසා තමයි මේ දේ ඔයගලන්ට උනේ කියන එක මතක තියාගන්න. හැබැයි අදටත්